Hello guys, resourceICT YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා අද මේ එකතු වෙන්නේ Pascal programming video series එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක. පළවෙනි වීඩියෝ එකේදී අපි කතා කරා Pascal programming වල features ටිකක්. ඊට පස්සේ අපි අපේ computer එක setup කරගත්තා Pascal program කරන්න පුළුවන් විදියට. අතරම අපි එතනදී කරේ Turbo Pascal කියන IDE එක download කරලා install කරගන්න එක. ඉතින් ඔයාලා මේ වෙනකොටත් Turbo Pascal හරි මොකක් හරි වෙන Pascal run කරන්න පුළුවන් ඉන්ටර්ෆේස් එකක් ඔයාගේ කම්පියුටර් එකේ හදාගෙන නැත්නම් පළවෙනි වීඩියෝ එකට ගිහිල්ලා ඒක කරගන්න. ඊට පස්සේ දෙවෙනි වීඩියෝ එකට එන්න කියලා මතක් කරනවා. මොකද අපි දෙවෙනි වීඩියෝ එකේදී Pascal coding ටිකක් කතා කරන්නයි යන්නේ. හරි. ඉතින් අපි වැඩි කතා නැතුව යමු Pascal code කරන්න. අපේ ඉන්ටර්ෆේස් එකට යමු අපි. right. ඉතින් මම desktop එකට ආවා. මෙතන තියෙනවා මම ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගත්ත Turbo Pascal program එක. ඔන්න මම ඒක ඩබල් ක්ලික් කරාම ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් දකින්න ලැබෙනවා. මෙතනින් ඔයා යන්න normal mode කියන එකට. normal mode එක open කරාම ඔයාලට මේ වගේ blue color ඉන්ටර්ෆේස් එකක් තමයි දකින්න ලැබෙන්නේ. ඉතින් ඇත්තටම මේක තමයි අපේ program කරන ඉන්ටර්ෆේස් එක. ඉතින් මේක ලොකුවට user friendly විදියට ගොඩක් attractive interface එකක් නෙවෙයි. නමුත් අපිට මේකේ තමයි code කරන්න සිද්ධ වෙන්නේ. හරි. අපි මෙතන ගිහිල්ලා file කියන එකට ගිහිල්ලා new කියන එකට යනවා. ඔන්න අපි දැන් open කරගත්ත අලුත් file එකක් අපේ program එකට. right. ඉතින් අද මම program එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ numbers දෙකක් කොහොමද add කරන්න කියන එක. ඉතින් ඒකත් එක්ක මම පොඩි දේවල් කිහිපයක් ඔයාලට කතා කරන්නම් variables ගැන, ඒ වගේ දේවල් ගැන. ඉතින් මුලින්ම අපි program එකක් පටන් ගන්නකොට අපි මේ program එකට දෙන නම ලියන්න ඕනේ. ඉතින් මම ලියනවා program ඔයාට කැමති නම් මේකට add numbers හරි කැමති නමක් දෙන්න පුළුවන්. මම දෙනවා add num කියලා. ඊට පස්සේ අපි semicolon එකක් දාගන්න ඕනේ. ඉතින් Pascal වල හැමතැනදීම statement එකක් අවසානයේ ඔයා semicolon එකක් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයා semicolon එකක් දැම්මේ නැත්නම් ඔයාගේ program එකේ අන්තිමට errors පෙන්වන්න ගන්නවා. හරි. ඉතින් මුලින්ම අපි ලියනවා program කියලා. ඔයා මේ program එකට දෙන නම. මේ නම ඕන එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ නම අපි කොහොමද use කරන්නේ, මොනවද මේ නම use කරද්දී අපිට තියෙන rules කියන එක කතා කරමු අපි ඉස්සරහට. ඉතින් මම දැන් නමක් පාවිච්චි කරා. ඊළඟට මම variables හදන්න යනවා. ඉතින් ඇත්තටම අපි program එකක් ගත්තාම numbers දෙකක් add කරන අපිට අවශ්‍ය වෙන variables මොනවද කියලා අපි මුලින්ම ලියාගෙන ඉමු. මම මුලින්ම ලියා ගන්න මොනවද ඇත්තටම අපිට ඕනේ. ඔයාලට මෙතනදී ගොඩක් හොඳයි Pascal program කරන්න කලින් pseudo code ටික ලියා ගන්න පුළුවන්. ඉතින් අපි ලියාගමු begin කියලා දානවා pseudo code එකේ අපි. මට අවශ්‍ය වෙනවා num1 කියන එක, num2 කියන එක, numbers දෙකක් අපි ගන්නෙ. ඊළඟට sum කියලා variable එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔය තමයි අපි පාවිච්චි කරන variables තුන. හරි. ඊළඟට අපි කරන්නේ මේක add කරන එක. ඒතර මම දානවා sum සමානයි num1 plus num2. ඔන්න ඔය විදිහට. ඊට පස්සේ අපිට පුළුවන් මේක display කරන්න sum කියන value එක. ඊළඟට අපි n කියලා ලියනවා. හරි. ඕක තමයි අපි සරලවම පාවිච්චි කරන structure එක pseudocode එකේ. ඉතින් ඔයාට මෙතනදී ඒ විදිහටම දැන් begin කියන එකට යන්න කලින් ඔයාට ඉස්සෙල්ලාම program එකට දෙන නම ලියන්න වෙනවා Pascal වලදී. ඊට පස්සේ ඔයාට ලියන්න වෙනවා variables ඔයා මොනවද පාවිච්චි කරන්නේ. ඉතින් මම දෙන්නම් num1. ඊළඟට comma වලින් separate කරන්න num2. ඊට පස්සේ sum. එතකොට මේ ටික අදාළ data type එක දෙන්න ඕනේ. ඉතින් data types ගැන මම ඉස්සරහට කතා කරන්නම්. කොහොමද අපි use කරන්නේ කියලා මම දැනට දෙන්නම් integer කියලා. ඉතින් data types ගැන සහ variable එකක් අපි දානකොට අපි use කරන්න ඕන rules වගේක් තියෙනවා. ඒ ටික අපි වීඩියෝ එකේ ඉස්සරහට කතා කරමු. ඉතින් ඊළඟට අපිට කරන්න තියෙන්නේ user ගෙන් inputs අරගන්න. අපිට user ගෙන් input ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට program එක ඇතුළේම values දෙන්නත් පුළුවන්. ඔයගලන් ඒක දන්නවා. මොකද අපි pseudo code වලදී මේ වගේ දේවල් කතා කරා. ඉතින් මම මේක පළවෙනි program එක නිසා මම program එක ඇතුළේම numbers දෙන්නම්. num1 කියන එකට මම දෙන්නම් 10 කියලා. ඊළඟට
num2 කියන එකට මම දෙන්නම් 20 කියලා. right ඊළඟට sum එක මම දානවා num1 plus num2 කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන හැම තැනකදීම colon එකයි equal mark එකයි තමයි අපි equal කියලා දානවා වෙනුවට පාවිච්චි කරන්නේ. අපි මෙතනදී නම් නිකන් equal කියලා තමයි පාවිච්චි කරේ pseudo code එකේදී. නමුත් Pascal වලදී colon equal තමයි අපි දාන්නේ. ඒත් එක්කම හැම statement එකක් අවසානෙම semicolon එක දාලා තියෙනවා. ඊට කලින් තව පොඩි දෙයක් මට අමතක වුණා මෙතනදී. ඔයා variables ටික declare කරලා ඉවරනහම ඔයා මෙතන begin කියලා දාන්න ඕනේ. හරි ඔයා variables declare කරලා ඉවරනහම begin කියලා දාන්න මතක් කරලා. ඊට පස්සේ දැන් ඔන්න ඔයා sum එක හදාගෙන ඉවරයි. ඔයාට ඕනේ දැන් මේක print කරන්න. අපි print කරන්න ලියනවා write sum. ඊට පස්සේ අපි දානවා end කියලා. මේක තමයි අපේ program එක. ඉතින් මෙතනදී මම හිතනවා මේ හැම එකක්ම ඔයාලට පැහැදිලි වෙන්න ඇති. නිකන් ලියන්නම් වාල් ලියලා වැඩක් වෙන්නේ නැහැ ඇත්තටම. මොකද්ද මේකෙන් වෙන්නේ කියන එක මම ආයෙසරයක් කියන්නම්. program add නම් කියන්නේ program කියන්නේ මේක ඇවිල්ලා keyword එකක්. ඔයා අනිවාර්යයෙන්ම program කියන එක දාන්න ඕනේ. add නම් කියන්නේ අපි මේ program එකට දෙන නම. ඒක ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනි line එකේ num1 num2 sum කියලා අරන් තියෙනවා. මේ තුනම variable names තුනක්. ඔයාලට කැමති variable name එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ colon එක equal එක අරගෙන integer කියලා දාලා තියෙනවා. මේක ඇවිල්ලා data type එකක්. ඉතින් data types ගැන නම් ඔයාලා තාම කතා කරලා නැහැ මම. data types කතා කරාම ඔයාලට තේරෙයි මොකක්ද මේ data types වලින් කරන්නේ කියන එක. ඊළඟට begin කියලා දාලා තියෙනවා. ඊට පස්සේ num1 සමානයි 10යි කියලා තමයි මේ කියලා තියෙන්නේ. ඉතින් අපි මෙහෙම program එකක් ගත්තොත් අපිට මෙතන දෙන්න පුළුවන් num1 equal 10. ඔන්න ඕක තමයි ඔය අපි මෙතන Pascal වලට ගියාම දීලා තියෙන්නේ num1 colon equal 10 කියලා. right ඉතින් pseudo code එකේ ඉඳන් Pascal වලට යනකොට පොඩි වෙනස්කම් ඔය වගේ තියෙනවා. ඊට පස්සේ sum කියන variable එකට මෙන්න මේ දෙන්නගේ value එක assign කරලා තියෙනවා. num1 සහ num2 ගේ එකතුව assign කරනවා අපි sum කියන variable එකට. ඊට පස්සේ write කියන්නේ ඇත්තටම ඔයාලා ඔය display එහෙම නැත්නම් print කියනවා වගේම තමයි Pascal වලදී අපි කියන්නේ write කියලා sum එක display කරන්න කියලා තමයි ඇත්තටම මෙතන කියන්නේ. ඊට පස්සේ අපි end දීලා program එක end කරලා තියෙනවා. හරි. ඉතින් අපි දැන් මේක compile කරමු. compile කරන්නේ ඔයාලට පුළුවන් alt එකයි F9 කියන key combination එක press කරන්න. එහෙම නැත්නම් මෙතන උඩ තියෙනවා compile කියන එකේ compile කියන එකට යන්න. right. එතකොට මෙතන error එකක් ඔයාලට පෙන්නනවා. අපි බලමු මොකක්ද error එක කියලා. ඉතින් විශේෂයෙන් කියන්න ඕනි programs කරද්දී ඇත්තටම errors එන්න පුළුවන්. ඉතින් ඒ errors sort out කරන්න ඔයාලා ඉගෙන ගන්න ඕනේ. right අපි බලමු මොකක්ද මේකේ තියෙන error එක කියලා. program add නම් කියලා අරගෙන තියෙනවා අපි semicolon එක දාලා තියෙනවා. ඊළඟට variable right variable declare කරන තැන තමයි issue එක තියෙන්නේ. මට මේක ඇත්තටම කියන්න අමතක වුණා. variable එකක් declare කරද්දී අපි වා කියන keyword එක පාවිච්චි කරන්න ඕනේ. වා කියන එකෙන් කියන්නේ variable කියන එක. ඉතින් මේක ඇත්තටම උනේ program එකට variables ටික හොයාගන්න බැරි වෙන එක. begin කියන එකට යන්න විදියක් නැහැ යාට. මොකද මේ වා කියන variable set එක නිසා යාට ඒක හොයාගන්න බෑ. ඉතින් ඇත්තටම program එක first line එක execute කරලා second line එකට ඇවිල්ලා බලනවා second line එක execute කරන්න යද්දී error එකක් එනවා. ඉතින් ඒක තමයි ඇත්තටම මෙතන උනේ. ඉතින් වා කියන keyword එක missing වෙලා තියෙනවා. අපි වා කියන keyword එක පාවිච්චි කරන්නේ මේ declare කරන්නේ අපි variables කියලා කියන්න. ඔක්කොම errors ටික sort out කරලා ඔන්න මම compile කරා. compile එක successful වුණා. හැබැයි අපිට output එකක් පේන්නේ නැහැ. right ඉතින් output එක අපිට බලා ගන්න නම් අපි පොඩි keyword එකක් ලියනවා. අපි ලියනවා read කියලා. අපිට ඕන read ln උනත් දාන්න පුළුවන්. read කියලා දෙමු අපි. read ln write ln කියන ඒ වගේ වෙනස මම ඔයගලන්ට කතා කරන්නම් පස්සේ වීඩියෝ එකක. ඉතින් මම run කරනවා. මෙන්න මේ විදිහට 30 කියලා output කරලා තියෙනවා. ඉතින් හරිම සරලයි. මේක ඔයාලට කෝඩ් එක අල්ලගත්තට පස්සේ
ඒක පැහැදිලි වෙයි කොහොමද මේක කරන් යන්නේ කියන එක. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී මම කතා කරන්නම් identifiers සහ data types ගැන. ඉතින් තාමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. හැමෝටම සුබ දවසක්.